අයිබුවන් දවසේ හොඳම පුවත් ගැන පැත්ත ගියත් ඇත්ත කියන හිරු රාත්‍රී 9:30 ප්‍රධාන ප්‍රවෘත්ති ප්‍රකාශය සමගින් ඔබ හමුවන මම මලින්ද තිරිමාන් මම ශශිකලා කඳුබඩ ආරච්චි මුලින්ම අවධානය යොමු කරමු ප්‍රධාන ප්‍රවෘත්ති සිරස්තල වෙත සදහවතුන්ගේ සාදුනාද මැද හිරු උත්තම ධාතු වන්දනාව වදුළු මුතියංගන පුදබිමේදී ඇරඹේ උත්තම ධාතු වන්දනාවට පැමිණි ලක්ෂ සංඛ්‍යාත සදහවතුන්ගෙන් වදුළු පුරය පිරි ඉතිරියයි හම්බෙලා නැහැ ඉතින් මෙච්චර කාලෙකට ඉතින් ගොඩක් සතුටුයි කියන්න වචන නැහැ අද ලොකු පිරක් අපිට ජීවිතේට කවදාකවත් මෙහෙම අවස්ථාවක් ලැබෙන්නේ නැහැ පිංචිද්ද වේවා සියලුම රැසියක් කිසි අඩුවක් නැද්ද ලින්දම් 15 යනකොටම ඒ තරම් හිතේ සතුටයි ඔබේ අප්පලාට බුදුම සරණයි අයහපත් කාලගුණයේ මියගිය සංඛ්‍යාව 92 දක්වා ඉහළට 109 දිනකු තව දුරටත් අතුරුදන් වේද නොසලකා විපතට පත් වූවන්ට සහන සැලසීමට එක්වන්න අගමැතිගෙන් ඉල්ලීමක් අද දවසේ පුවත දවසේ පුවත හිරු ටීවී හිරු FM සංවිධාන කරන හිරු උත්තම වන්දනා කපිලවස්තුපුර නිසක ශ්‍රී සර්වඥ ධාතු ප්‍රදර්ශනය අද අලුයම ආරම්භ වුණා ඒ ඓතිහාසික බදුළු මුතියංගන රජ මහා විහාර පූජා භූමියේදී ආසියානු මාධ්‍යාලයේ සභාපති රේනෝ සිල්වා මහතාගේ ප්‍රධානත්වයෙන් කපිලවස්තුපුර නිසක ශ්‍රී සර්වඥ ධාතු ප්‍රදර්ශනය මෙවර සිදු කරන්නේ සිව්වන වරටයි. කපිලවස්තුපුර නිසක ශ්‍රී සර්වඥ ධාතුන් වහන්සේ ඊ රාත්‍රියේ යෙදුණු සුබ මොහොතින් වස්කඩුවේ ශ්‍රී සුභූති විහාරයේ සිට ඓතිහාසික බදුළු මුතියංගන පූජා භූමියට වැඩම කරවනු ලැබුවා. පෙහෙව සමාදන් උවැසි උවැසියන් මෙන්ම ලක්ෂ සංඛ්‍යාත බෞද්ධ සදහැවතුන් ඊ රාත්‍රියේ සිට මුතියංගන පුදබිමේ රැඳී සිටියේ සර්වඥ ධාතුන් වහන්සේ වන්දනාමාන කිරීමේ දැඩි අපේක්ෂාවෙන්. හිරු ටීවී හිරු FM ප්‍රමුඛ ආසියානු මාධ්‍යාලයේ සභාපති රේනු සිල්වා මහතා විසින් කපිලවස්තුපුර නිසක ශ්‍රී සර්වඥ ධාතුන් වහන්සේ මුතියංගන පුදබිමට වැඩම කරවනු ලැබුවේ ලක්ෂ සංඛ්‍යාත සදහැවතුන්ගේ සාදුනාද මැදියේ. ජාලයේ ගරු සභාපති රේනු සිල්වා මැතිතුමන් ප්‍රධාන කරඬු වෙහි තැන්පත් කිරීම එලෙස වැඩම කළ කපිලවස්තුපුර නිසක ශ්‍රී සර්වඥ ධාතුන් වහන්සේ මුතියංගන පුදබිමේ ඉදි කළ විශේෂ ධාතු මන්දිරයේ තැන්පත් කෙරුණා. කපිලවස්තුපුර නිසක ශ්‍රී සර්වඥ ධාතුන් වහන්සේ මුරුද්දණී ධම්මරතන නායක ස්වාමි පාදයන්න් වහන්සේ ප්‍රථම පුෂ්පෝපහාර පූජාව විශේෂ ධාතු මන්දිරයේ තැන්පත් කෙරුණු කපිලවස්තුපුර නිසක ශ්‍රී සර්වඥ ධාතුන් වහන්සේ වෙත අෂ්ට පරිෂ්කාරයෙන් යුත් උදැසන බුද්ධ පූජාව පවත්වනු ලැබුවා. කපිලවස්තුපුර නිසක ශ්‍රී සර්වඥ ධාතුන් වහන්සේට පුද සත්කාර සිදු කරනු ලැබුවේ තිලෝගුරු අමාමෑණි බුදුරජාණන් වහන්සේට උදැසන බුද්ධ පූජාව පවත්වන ආකාරයෙන්මයි. එදා ලෝතුරා බුදුරජාන් වහන්සේ තෙවැනි වතාවට කැලණිපුරයට වැඩි අවස්ථාවේ ඉන්දික දෙවියන්ගේ ආරාධනාව මත මේ ඓතිහාසික මුතියංගන රාජමහා විහාරස්ථානයේට 500ක් මහරහතන් වහන්සේලා සමගින් වැඩමවන්නට යෙදුනේ. කපිලවස්තුපුර ශ්‍රී සර්වඥ ධාතුන් වහන්සේලා අද මේ ඓතිහාසික මුතියංගන රාජමහා විහාරස්ථානයට වැඩමවාගෙන ඒම මං හිතන්නේ අපේ නායක හාමුදුරුවෝ එවැගේම රේණුද සිල්වා මැතිතුමන් මේ සිද්ධ කළේ එදා ලෝතුරා බුදුරජාණන් වහන්සේ ඌවට වැඩමවන්නට ඉන්දික දෙවියන් කරපු කාර්යමයි කියන එකයි මගේ අදහස. මුතියංගන රාජමහා විහාරස්ථානයේ විහාරාධිපති ශ්‍යාමෝපාලි මහානිකායේ අස්ගිරි මහාවිහාර පාර්ශ්වයේ අතිපූජනීය වරකාගුඩු ශ්‍රී ඥානරත්නා විධාන නායක මාහිමිපාණන් වහන්සේ ඇතුළු විහාරස්ථානයේ සියලු මහා සංඝ රත්නයත් ඉතාම ගෞරවයෙන් යුක්තවයි මේ ශ්‍රී සර්වඥ ධාතුන් වහන්සේලා මේ ස්ථානයට අපි බාරගන්නේ. අපේ නායක හාමුදුරුවෝ කලින් සඳහන් කළා බුදුන් වැඩි බිමට නැවතත් බුදුන් වහන්සේ වැඩි වගයි කියලා. මේක හරිම ඓතිහාසික වටිනාකමක් ඇති සංසිද්ධියක් විදිහට තමයි අපි දකින්නේ. ABC මාධ්‍යාලයේ ගරු සභාපතිතුමන් රේනෝල්ඩ් සිල්වා මැතිතුමන් මේ රටට සාමය සතුට
වාසනාව භාග්‍ය මෙන්න මේ සියල්ලම ලැබේවා කියන තාමත් උත්‍ෘෂ්ඨ පරමාර්ථයෙන් තමයි මේ වෙසක් සමය තුලදී මේ කටයුත්ත කරන්නේ හැම දිනාම වෙසක් බලන්න කොළඹට එනවා ඊට වැඩිය වෙනස් මගක් හිරුමාදි ජාලය අනුගමනය කරනවා කොළඹින් පිට වෙසක් බුදුහාමුදුරුව ගමක් ගමක් පාසා අසරණ අහිංසක ජනතාව වෙනුවෙන් පියවරින් පියවර වැඩම කරා ඒ ක්‍රමය තමයි අදත් මේ අනුගමනය කරන්නේ මේ කටයුත්ත වසර 4ක් පුරා කරගන්න අපට ශක්තිය දුන්නේ ABC මාධ්‍ය ජාලය. ආසියානු මාධ්‍ය ජාලයේ සභාපති රේනෝ සිල්වා මහතා බදුළු මුතියන්දර රජ මහා විහාරයේට හඳුන් කූරු රඳවන දිත්වයක්ද පූජා කළා. ධාතුන් වහන්සේ වැඳ පුදා ගැනීමේ අරමුණින් ඊයේ සිටම ඓතිහාසික බදුළු මුතියංගන පූජා භූමියේ රැස් සිටි සදහැවතුන්ට උදෑසන ආහාරයේ පිරිනැමීමද ආසියානු මාධ්‍ය ජාලයේ සභාපතිවරයා අතින් සිදු කෙරුණා. මේ බැතිමතුන් ඊයේ දිනේ සිටයි මේ පින්බිමේ පෙළ ගැසී සිටින්නේ. ඒ පෙළ ගැසී සිටින පින්මතුන් වෙනුවෙන් සියලුම දෙනා වෙනුවෙන් කිරිබත් ලබා දිය යුතුයි කියන ඒ තීරණයට ගරු සභාපතිතුමන් පැමිණියා. ඒ අනුවයි මේ පින් කටයුත්ත සිද්ධ වෙන්නේ. හිත පුරවනවා ධාතුන් වහන්සේ පෙන්නලා කුස පුරවනවා උදේට කෑම වේලක් දීලා මේක මහ පිංගමක්නේ මෙතුමාගේ වරත් කළා දැනුත් අපි දකිනවා අපි කල්පනා කරනවා මේවා රජ කාලේ වැඩ එතුමා දිහා බැලුවා තාම තාරුණ්‍ය ප්‍රතිමූර්තියක් වගේ ඒ විදිහේ වයස් ප්‍රමාණික ඉඳගෙන මේ ජනතාවක් වෙනින් රටක් වෙනින් හිතට සතුටකුයි කුසට සතුටකුයි දෙකක් දීම මහ පිනක් විදිහට තමයි අපි කල්පනා කරන්නේ බුදුහාමුදුරුවන්ට ඌවට වැඩමවන්න ආරාධනා කළේ ඉන්දික දෙවියෝ ඒ පින්කම සංවිධානය කරපු ඉන්දික දෙවියෝ සමහර විට බුදුහාමුදුරුව වැඩමීමේ සතුටේ ප්‍රමෝදයට අද වගේ සමහර විට කිරිබත් දෙන්නත් ඇති ධාතුන් වහන්සේලා වැඳ පුදා ගන්න මේ පෙළගැහි සිටින ලක්ෂ සංඛ්‍යාත ජනතාවට මේ කරන්නේ තමන් කරපු පින්කමේ සතුට නැවත නැවතත් සැමරීමක් තමයි මේ සිද්ධ කරන්නේ මේක මහා පින්කමක් දන් දෙන්න ඕනේ මේ වෙලාවෙමයි අපේ සාමාන්‍ය කටකතාවටත් කියනවා දුන්නොත් දාන්නේ ලැබෙයි නිදානේ කියලා ඉතින් මේ පෙර සසරදී දීපු එකේ ප්‍රතිඵලයි මේ මේ ලක්ෂ සංඛ්‍යාත බැතිමතුන් මෙහි සිටින වග ඔබට ඉතාමත් හොඳින් පෙනෙනවා ඊයේ දිනේ ඊට පෙර දිනේ සිටම තමයි ඔවුන් මේ පොලිම්බල මේ ආකාරයෙන් රැඳී සිටින්නේ හිරු උත්තම ධාතු වන්දනාවට දිවයිනේ නන්දිසින් මුතියංගන පූජා භූමියට රැස්වන සදහැවතුන්ට අවශ්‍ය සෙසු සියලු පහසුකම්ද නොඅඩුව සපයා තිබෙනවා මුතියංගන පූජා භූමියේ සිට බදුල්ල කොළඹ ප්‍රධාන මාර්ගයේ හාලිඇන නගරයේ තෙක් කිලෝමීටර් 7කට ආසන්න දුරක් සදහැවතුන් පෙළකෙසී සිටින අයුරු දැකගත හැකි වුණා තිලෝගුරු සම්මා සම්බුදුරජාණන් වහන්සේ සියසින් දුටුවා හා සම කපිලවස්තුපුර නිසක ශ්‍රී සර්වඥ ධාතුන් වහන්සේ වන්දනාමාන කිරීමේ අටියෙන් ලක්ෂ සංඛ්‍යාත සදහැවතුන් දිගු පොලිමර රැඳී සිටියේ අවරශ්මී දනතකමි පහේ ඉඳලා පොඩි ළමයත් එක්ක පොලිමේ ඉඳලා ඇත්තටම කඳුළු පෙරෙනවා ධාතුන් වහන්සේ වැඳ ගැනීමට ලැබීම ගැන හරි සන්තෝසයි ලොකු පිනක් මේ වෙන්නේ හිරු මාධ්‍ය ජාලය හරහා මේ බුදුරජාණන් වහන්සේ වැඳන්සේ තමයි සාදු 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 හිරුවකෙන් කරන්නේ ගොඩාක් පින්වත් වැඩක් අපි ගොඩක් ඊයේ රෑ ඉඳලම මෙතන ඉන්නවා දැන් අපිට හරි සන්තෝසයි අපි ඌව පළාතටත් ධාතුන් වහන්සේලා ගෙනාපේ සිටින් අපිට ලොකු සතුටක් හිරුවේ ඉන්න ඔබතුමාලට ගොඩාක් පින් ඇත්තට අපිට මේ අවස්ථාව ලබා දුන්නට කීයට හරි වැඳගෙන මම තමයි බුදුන් වහන්සේ අඳගෙන යන්නේ ගොඩාක් ස්තුතියි හිරු ටීවී එකට මේ කරපු උදව්වට ඊයේ රෑ ඉඳලම පොළේ ගොඩාක් සන්තෝසයි හිරු නාලිකාව මේ වගේ වැඩසටහනක් කර එකගෙන අපි අම්පාරේ ඉඳලා ආවේ ඊයේ උදේ තමයි ආවේ ඉතින් ගොඩාක් වෙහෙස දරාගෙන කිලෝමීටර් ගානක් පයින් ඇවිල්ලා ධාතුන් වන්දනා කරගෙන යනවා. ඊයවස තුනට ආවේ. තවම පොලිමේ කීයට හරි වැඳගෙන තමයි අපි යන්නේ. අපි යන්නේ අමා මෑණි බුදු පියාණන් වහන්සේගේ ධාතුන් වහන්සේ වන්දින්නයි. කොළඹ ඉඳලා දැන් දවස් දෙකක් අපි මේ ඇවිල්ලා මේ බල්ලම යන්න කියලා ඉන්නේ. බුදුන් දකින්න යනවා. බුදුන්ට මල්ලතක් හරි පූජා කරලා යන්න ඕන කියලා ගොඩක් ආශාවෙන් යනවා. වෙන තැන්වල වැඩසටහන් තියෙන වෙලාවෙ අපිට වැස් දෙකට කැඳළු වැටුණා. මොකද දැක් ගන්න බල අවස්ථාවක් නැති වෙයි කියලා. මේ වෙලාවේදී බුදුමල්ල මේ කරපු උදව්වට උපකාරයට බෙහෙවින් ස්තුතියි. ගොඩක් පිං. බුදුන් දැක්කා සමාන බදුල්ලට ඇවිල්ලා ගොඩාක් පිං හිරු ආයතනයේට ගොඩාක් අන්තෝසාපි ධාතු බලන්න යන්නේ වැල්ලෝ ඉඳලා ආවි හිරු එකෙන් කරන දේ ගොඩක්ම මහ ලොකු පිංකම හිරු එකට තවත් මේ වගේ දේවල් කරන්න වාසනාව ශක්තිය ලැබෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා පෙරවරු 11ට පමණ කපිලවස්තුපුර නිසක ශ්‍රී සර්වඥ ධාතුන් වහන්සේ වෙත දහවල් බුද්ධ පූජාව පැවැත්තුවා කපිලවස්තුපුර ශ්‍රී සර්වඥ ධාතුන් වහන්සේලා වෙනුවෙන් ඒ මහා පුණ්‍ය කටයුත්ත සිද්ධ කිරීමට
Iyalu yuma patan poli mulu rendimin datun mahansi wendapuda genimi armono sakshat karagat sadahabutun si hengim wacana walata perluya melisi. Hiru diunuen diunuat batte wa langka wa ditrane mulu loke teme hiru bebelen na wasana udawe wa. Hiru mana budu pianan wanse dekka sama nai hiru yake dago dak pinsit dawe na wa wesak ma se me wa gedea kero beke. Ni me kanan dawe satu dahi tutar na pinga iti ena me apit kela dunu pina wa warna te kaan te batte na. Loko pina kapi de jiwi tere kawa dak wa mehe ma wasta wa kela ben na pinsit dawe wa sielu me wesi ari. Loko santo se de merunat kaman ne kila hiten wa budu ham duru wedi awa ge tamai mata budu wenda awa ge wandi na. Kamu mau ribuan dengan kata wanita sama ini.